හවසට අරගෙන කැලේ යනවද? ඔව්. ඇයි? අපේ උන් ටිකක් දක්කගෙන එනවද? ඇයි? එන්නේ නැද්ද? නැහැ. ඇයි? ඇයි මතක නැද්ද ඉතින්? මට බෑ අනුන්ගේ හරක් දක්කන් එන්න. අපි දැන් එහෙනම් අනුන්නේ. උතේ ඉඳලා කෑ ගහන්නේ. මෙහාට එනවාකෝ. Ruwan. ආසයි දීප්ති අයියාගේ පැලට කොට වෙලා බලන්න. ඒකම විකාරයක් නේ. මං හදන ඊට වඩා හොඳ එකක්. අන්න අර ගහමුදුනේ. ඒ වුණාට මං ආසයි දීප්ති අයියාගේ පැලට. ඉතින් යන්නේකනේ ඇත්තේ. පදිංචි වෙන්නම. චි කියන කතා දැල්ලි බරට පොලව කැපෙන්න ආරින්න ඕනෙවට වඩා බර කරාට වැඩක් නැහැ. ruwan මොකද? දීප්ති අය කොළඹ ගියා සම්මුඛ පරීක්ෂණයකට. ඉතින් අපි යමුද නිකන් බලන්න. කොහෙද? දීප්ති අයියාගේ පැලට. අපි දෙන්න. ඔව් අපි දෙන්න. ඔය ඇත්තටමද? ඔව්. ඇයි? හා අපි යමු. ඔය පොඩක් කොහොම ඉන්නවද? ඒ මං කල්සමක් කමිසයක් දාගෙන එන්න. ඇයි ඔහොම? චි මෙහෙම හරි නෑනේ. ඔහොම හොඳයි. ඔයා ඔහොම ඉන්න. මං ඉක්මනට එන්න. ruwan කවුරුත් දකීද? නෑ මේ වෙලාවේ හැමෝම හේන්නල. ඔය පැත්තේ කවුරුත් යන්නේ නෑ. ඉක්මනට එන්න. සුනිලා මං හන්දි කඩේට දුවලගෙන් බීම් බෝතල කරන් එන්න. විකාර කතා කියන්න නැතුව එනවා නම් ඉක්මනට එන්න. නැත්තම් මයි යනවා තනියම. සීතල කළා. මං හිතන්නේ මැලේරියාවද කොහෙද? මුකුත් බේතක් ගත්තද? නෑ. මැලේරියා පිටි වගේ තිබිලා බිව්වා. එහෙමත් බේත් බොනවද? දොස්තර ගාවට ගියත් දෙන්නේ ওই ටිකනේ. ඔයාගේ පඬිතකම වැඩි. සුභා මට බනින්න එපා. වාඩි වෙන්න. මට බෑ. සුභ මාත් එක තරහ වෙලා. ඇයි ඔයා දාවි? මන් දන්නේ. මන් දන්නව. සුභ මට ආදරි. ඇවිත් වාඩි වෙන්න සුභ. මගේ නල්ලට අත දීලා බලන්න උනද කියලා. ගින්දර වගේ. දැන්ද බේද්දුවේ?
ටිකින් බහලයි. මං ජීඑස් මහත්තයට කියලා හන්දිය ඩිස්පෙන්සරියෙන් බේත් ගන්න ලෑස්ති කරන්නද? ඕනේ. සුබ. ඇයෝ ඇහුවේ නැති මං හදිසි ගෙදර ගියයි කියලා. මට එහෙම අහන්න අයිතියක් නැහැ. ඇයි එහෙම කියන්නේ? ඇයි? ඔයා මගේ ඔළුවට ජීවත් වෙන්න ඕනේ කියන හැඟීම දැම්මා. මං දැන් ජීවත් වෙන්න හදනකොට ඔයා මාව පන්න ගන්න හදනවා. ඇයි ඔයා අඬන්නේ? මට ඔයා පන්න ගන්න උවමනාවක් නැහැ. ඔයා මාව මගහරින්න හදනවා. ඔයා ජීවත් වෙන විදිය සැකයි. සුභා. ඔය කඳුළු පිහද ගන්න. දැන් මං කියන දේ අහන්න. ඇයි? අපි නංගි බලන්න වනමාලියක් ආවා. ඉතින්? යමක් කමක් තියෙන මිනිහෙක්. හොඳයි. කැමති වුණාද? ඇයි? නංගිව නිකම මිනිහා ගාවට තල්ලු කරන්න බෑනේ. මිනිහා ඉල්ලුවද? මිනිහා ඉල්ලුවේ නෑ. ඇඟිව්වා. මිනිහාගේ අම්මයි තාත්තයි. තින් කාට කොච්චර තිබ්බත් මදි. එහෙම කියන්න එපා. රස්සාවක් නැති ගෑණියෙක් කවුරුත් කරගහන්න කැමති නෑ. ඉතින් දැන් මොකද කරන්නේ? නි බලන්න පනමාලියෝ 50කටත් වැඩි ඉන්නේ ඇති. ඔය මිනිහයා තමයි කැමති උනේ. නංගි කැමතිද? හුස්ම ටික වැටෙනවා නම් ඕන පරාණයකට නංගි දැන් කැමති. පව්. මම මේක කොහොම හරි කරන්න ඕන. කරමු. කරමු කිව්වේ? අපි කරමු. මිනි මං කුසියට ගිහ කොත්තමල්ලි ටිකක් ලිපේ කියලා එන්නේ. මැලේරියාවට කොත්තමල්ලි යන්නේ? ඒ වුණාට කොත්තමල්ලි අගුණයක් නැහැනේ. පොඩ්ඩක් ඉන්න. පොඩ්ඩක් කොහොම ඉන්න? මං ඉස්සරලා නගින්න. නෑ නෑ ඔයා ඉන්න මං නගින්න ඉස්සර. ඩක් ඉන්න මේක අකුල නකන් මං කොහමද උඩට එන්නේ ඔයාට එන්න මොන්ද ඇයි මාව එපාද රුවන් මෙතෙන්ට ඈත වැව්දියම ලස්සනට පේනවා වැස්ස වැහැලා වැව් පිරිර තියෙන කාලෙත් නම් පුදුම ලස්සනට පෙනේ ඔය එනිමග දාන්න සුනිලා රුවන් ඔයාට හිතෙන්නේ නැද දීප්තියේ වීරයෙක් කියලා මට උඩට එන්න දෙන්නේ නැද්ද? මස්නම් දීප්තිය අය වීරේ. වීරේකට ඇරෙන්න මේ වගේ අදහස් පහල වෙන්නේ නැහැ. එලක් අයිනේ ගහකුඩු විකාර පැලක් කරන එක වීරකමක්ද? එහ මොකටද මේ විකාර පැලට කොට වෙන්නේ ඔය තරම් නැහින්නේ? මට ඕන ඔයා ඉන්න තැනට එන්න. රුවන්, ඔයාට හිතෙන්නේ නැද්ද මේ වගේ වැඩක් කරන්න? නැහැ. මේක දැක්කට පස්සේවත් නෑ
ඒ වුණාට ඔයා දීප්ති අයියාගේ ඉරිච්ච ඩෙනිම් කලිසමට ආසාවෙන් හිටියා. ඔව්. දීප්ති අයියා වගේ ඇවිදින්න පුරුදු වුණා. ඔව්. දීප්ති අයියා වගේ බරට කතා කරන්න හැදුවා. ඔව්. ඒ වුණාට ඒක කරන්න ඔයාට බැරි වුණා. මට ඕන නම් පුළුවන්. ඔයාට ඕනේ. ඒත් බෑ. මට පුළුවන්. ඔයාට දීප්ති අයියා වගේ වීරයෙක් වෙන්න බෑ. මට ඔකට කොට වෙන්නේ නැද්ද? මේකට කොට වෙන්න පුළුවන් වීරයෙකුට විතරයි. මං එන්නද? ඉනිමඟ මල් ළඟ. මං ඕකේ දල්ලට නැග්ගගෙන. මට ඉනිමඟ ඕනේ නැහැ. එහෙනම් එන්න. ඉනිමඟ දාන්නේ නැද්ද? නැහැ. බඩ ගාගෙන එන්න. ඇයි ඉනිමඟ දාන්න බැරි? මං ගාවට එන්න මොන් නම් බඩ ගාගෙන එන්න. රුවන්! ඉන්න මං ඉනිමඟ දාන්නම්! රුවන් ඔහම ඉන්න! මං ඉනිමඟ දාන්නම්! ඉන්න මං දාන්නම් ඉනිමඟ! නිමලි මිස් කොහෙද යන්නේ? මිස් ගියදියා සරත් සර්ට හොඳට මුණ මැලේරියාවද කොහෙද? එහෙනම් කෑම අප්පිරිය ඇති. මං තැම්බුම් හොද්දක් හදලා තියලා ආවේ හොඳ මිරිස් සැරට. දැන් නිදිද කොහෙද? මං ගිහින් බලන්න. මං හිතන්නේ නිමලි වෙන වෙලාවක ආවොත් හොඳයි. දැන් එයාට නිදා ගන්න දීලා. නෑ මං අද එනවයි කියලා කිව්වා. මට එහෙම දෙයක් කිව්වේ නෑ. ඒකේ තරම් වැදගත් ගමනක් නෙවෙයි. එහෙමනම් වෙන වෙලාවක එන්න බැරිය. මට වෙලාවක් නෑ. වෙන මොකකටවත් නෙවෙයි මිස්. සර් සල්ලි වාගයක් දෙන්න. කවුද? කවුද? නිමලි. නිමලි? ඔයා මොකද මේ? යන්න එළියට. ඇයි මාව එලෝ ගන්න හදන්නේ? මේ ගමන ඔයාටත් හොඳ නෑ මට හොඳක් නෑ. හොඳක් නරකක් ගැන හිතලා ආපු ගමනක් නෙමේ සර් මේ. පින් සිද්ධ වෙයි යන්න නිමලි මට සනීප නෑ. මට සුභාමිස් කිව්වා. එහෙනම් ඇයි දැන දැනත් ආවේ? සර් මට කඩයක් දාලා දෙනවා කිව්වා. ඔව්. මං ඒක කරනවා. ඒක බොරුවක් නෙවෙයි. ඊට පස්සේ සල්ලි මදි පාඩුවක් ගැන කිව්වා. ඔව්. ඒකත් ඇත්ත. ඒත් ඒක මං කරනවා. මං සල්ලි ගෙනාවා. කොහෙන්ද සල්ලි? ණයක් හම්බුණා. නිමලිට හම්බෙන්න තිබ්බේ වගාලින් ණය. ඒත් දැන් ඒක ලැබෙන්නේ නැහැ. මේක වෙන එකක්. මං හිතන්නේ ගොඩාක් පරණ ණයක් සර්. සර් මම ඇඳ උඩින් වාඩි වෙන්නද?
නිමලි මොකද්ද මෙතන නටන්න හදන නාඩගම? මට තේරෙන්නේ නැහැ සර්. ඒක තමයි. මට තේරෙනවා. නිමලිට කොයි හරි වැරදිලා. වැරදිච්ච තැන් හදන්න මන් දාගලන්නේ නැහැ. මට කියන්න සර්. මොකද්ද? කවද්ද මට කඩේ දාලා දෙන්නේ? මොනවත් තව ඒකට මගෙන් ඕනේ? කියන්න සර් මං කිව්වනේ මං එක දාලා දෙනවා කියලා සල්ලි මදිපාඩුවක් තියෙනවා පවුනොද යනවා කොහෙ යන්න මං ඒ මදිපාඩුව ගෙනාවා සර් මට එපා මං එක හොයාගන්න සර් ඒකට මහන්සි වෙන්න ඕනේ නැහැ ඒකට සල්ලි තියෙනවනේ එහෙනම් මොකටද මට කරදර කරන්නේ ඉතුරු වැඩ ටික කතා කරගන්න හරි මං ඒක කරලා දෙන්න මං හැමදේම කතා කරලා තියෙන්නේ එහෙනම් මේ සල්ලි ටික ගන්න සර් ඕකෝ මේ මේස උඩින් තියලා යනවා යන්න සල්ලි තනි කරන්න හොඳ නෑ සර් මන් දැන් මුළු ගමටම ඇහෙන්න කෑ ගන්නවා තමුසේ මගේ කාමරේට රිංගලා කියලා මට කියන්නේ නිමලිට කවුරු හරි කිව්වද මං කරන්නේ බොරුවක් කියලා නෑ එහෙනම් නිමලිට එහෙම හිතුණාද නෑ එහෙනම් මොකද්ද මේ මට දැන් තේරෙනවා මොකද්ද හැම දෙයක්ම කිසි දෙයක් නොතේරුණ කාලේ මං ඔහේ හිටියා මං නිමලිගේ ඔළුව අවුල් කළා නෑ සර් මගේ හිතේ බලාපොරොත්තු ඇති කළා දැන් ඒව නැති කරන්න හදන්න එපා සර් මං කඩේ දාලා දෙනවා නිමලි මට ටිකක් කරදර ආව ඒකයි මේ දැන් යන්න ආ ගන්න මං නිමලිගෙන් සල්ලි ගන්න එක වටින්නේ නැහැ ඒකට කමක් නැහැ ගන්න සර් මට කියන්නේ නැද්ද කොහෙන්ද මේ කියලා ඒක මගෙන් අහන්න එපා. ඇයි? මං ඒකට කැමති නෑ. මං එහෙනම් අහන්නේ. ආ, ගන්න. නිමලි ඔයා මෙහෙ ආවක කාටවත් කියන්නේ එහෙම එපා. සුභාමිස් මට ගේට්ටුව ළඟදී හම්බුණා. කාටද උඹ රවන්නේ? දුරගෙන ගෙදර. හැදෙනවා දැම්ම ඉඳලා. හිතල ජීවත් වෙන්න ගියාම හිනා යනවා නේද? ඒ වුණාට ඒක විකාරයක් නෙමෙයි බං. උඹ සෙල්ලම් කරන්න යන්නේ ගින්දරත් එක්ක. ඒකට කමක් නැහැ. ජීවිතේ ඔහේ ගෙවනවට වඩා ඒක හොඳයි. වැස්සට හසට උඹේ ජීවිතේ තීරණය කරන්න ඉඩ දුන්නේ නැති. දැන් හැප්පියන් ඒකත් එක්ක. ඒක යුද්ධයක්. ඒකට මැදි වෙන සමහරුන්ට මැරෙන්න සිද්ධ වෙයි. සමහරු ඉතුරු වෙයි. ඉතුරුණේක ඉතුරු නාද. හැබැයි අන්තිමට උඹ ඉතුරුනොත් උඹ දිනෝ. බය වෙන්න එපා. සමහර වෙලාවට යුද්ධ දිහා බලාගෙන ඉන්න අයටත් වින්නයි සිද්ධ වෙනවා. මං හිතන්නේ නෑ එහෙම එකක් වෙයි කියලා. බලන් ඉන්න අමාරු නම් අහක බලා ගන්න. තිත්ත දන දන හපන්න එපා. මම මුලදීම කිව්වනේ පැණිමොර ගෙඩියක් වගේ රස විඳින්න බැරි වෙයි කියලා.